අයිබුවන් මම දීලක ගුරුප් ආරච්චි කඳාන මෝටර් මාස්ටර්ස් ආයතනය වෙනුවෙන් මම අද මෙතෙන්ට ආවේ. මම අද ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ 2015 වර්ෂයේ නිෂ්පාදිත NO4C එන්ජිම සහිත Toyota Coaster මාදිලියේ බස් රථයක පැමිණි දෝෂයක් පිළිබඳව ඔබ දැනුවත් කරන්න. මෙම දෝෂය තමයි ටර්බෝ පද්ධතිය ආශ්‍රිතව පැමිණෙන පිකප් මදි බව. එහෙම නැත්නම් වාහනය සාමාන්‍ය පරිදි පර්ෆෝමන්ස් අඩුවීමේ දෝෂය. සාමාන්‍යයෙන් විවාහාර කියනවා නම් වාහනේ පිකප් මදි එහෙම නැත්නම් වාහනේ අදිනවා මදි කියලා තමයි ගොඩක් වෙලාවට රියදුරු මාතෘන් අප ආයතනය ඇවිල්ලා මෙහෙම දැනුවත් කරන්නේ. ඉතින් මේ පිළිබඳව අපි මුලින්ම ස්කෑන් පරීක්ෂාවක් සිදු කරා. ඒදී අපිට දක්නට ලැබුණ ස්කෑන් එකේ දැర్శණය වුණ ෆෝල්ට් එක තමයි ටර්බෝ කන්ට්‍රෝලර් සොලොනොයිඩ් සර්කිට් ෆෝල්ට් එක. ඒ කියන්නේ මේ මාදිලි පැමිණෙන ටර්බෝ යුනිට් එකේ වේස්ට් ගේට් එක පාලනය වෙන්නේ ඉලෙක්ට්‍රොනික පරිපථයක් මගින්. මෙම පරිපථයේ දෝෂය තමයි පෙන්눔 කරේ. තවදුරටත් මේ පරීක්ෂා කරගෙන යාමේදී අපිට අවබෝධ වුණේ මෙම යුනිට් එක රිප්ලේස් කිරීමෙන් මෙම ගැටලුව පහසුවෙන්ම විසඳිය හැකි බවයි. ඉතින් අපි මෙම යුනිට් එක මාරු කරලා දැන් මේ බස් රථය යථා තත්ත්වයට පත් කරලා තියෙන්නේ. ඉතින් ඔබත් Toyota Coaster මාදිලි බස් රථයක් හෝ මෙවැනිම ටර්බෝ සහිත Isuzu Toyota Nissan ඕනෑම වර්ගයක ලොරි බස් රථ හිමිකරුවෙක් නම් ඔබගේ වාහනයේත් මෙවැනි රෝග ලක්ෂණ පෙන්눔 කරනවා නම් අප ආයතනයට පැමිණෙන්න අපි නිවැරදි ස්කෑන් පරීක්ෂාවක් සිදු කළ දෝෂය නිවැරදිව හඳුනාගෙන අවශ්‍ය නිවැරදි විසඳුම ලබා දී වාහනේ යථා තත්ත්වයට පත් කිරීමට ඔබට සහාය වන්නම්.